හැම කෙනෙකුටම කතාවක් තියෙනවා. ඒ හැම කතාවකටම කියවන්නෙකුගේ හදවතට කතා කරන්න බලයක් තියෙනවා. ඒ බලයට පුළුවන් ජීවිතයක් වුණත් වෙනස් කරන්න. ඒ බලයට පුළුවන් අන්ධකාරයේ ගිලිලා තියෙන ජීවිතයකට ආලෝකය ගෙන දෙන්න. ඒ බලයට පුළුවන් හිතකට සිහින දකින්න කියා දෙන්න. ඉතින් එන්න ඒ බලය ලෝකයට බෙදා දෙන්න. සාදරයෙන් පිළිගන්නවා ඩෙලාගේ ආදරණීය කතා ලෝකයට. කතා කියවන්න, කතා ලියන්න ආස, අකුරු වලට පණ දෙන්න ආස ඔයාටයි මේ ආමන්ත්‍රණය. සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න, බෙල් සලකුණ ඔබන්න, මගේ කතා ඔයත් එක්ක බෙදාගන්න එකතු වෙන්න. ඉතින් එන්න වචන අතර අතරමං වෙන්න. එහි සුන්දරත්වය සොයා යන්න. ආදරය බෙදාගන්න. ඔයාගේ කතාවත් කමෙන්ට් කරන්න. ඔයාගේ අදහස බෙදාගන්න. අපිට පුළුවන් ජීවිතේ එළිය කරන ආලෝකය පතුරවන්න. ඒ වෙනුවෙන් මේ මගෙන් බෙදෙන පුංචිම පුංචි පහන් දැල්ලයි. අපි එකතු වෙලා ආලෝකය පතුරවමු. කතාවක බලය ලෝකෙටම පෙන්නමු.